හෙලෝ හෙලෝ අයියා. අයියා මේ ඔයා තමයි මට අද බස් එකේදී නම්බර එක දුන්න අයියා. ඔයාට මතකද මාව? කියන නංගි. ඔව් අයියා. අයියා ඉතින් මොකෝ වෙන්නේ? ඉන්නවනම් ඉන්නවා ඉතින්. මේ මට ඇත්තටම වගේ පොඩි දෙයක් අහන්න තියෙනවා. ඔයා කැමති නැද්ද පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා අපේ ඉන්ටර්නැෂනල් ජොබ් එකකට සෙට් වෙන්න?